අයිබෝන් කරපේ ගන්න ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර එකේ YouTube channel එකේ මේ Python programming lesson series එකේ 22 වෙනි වීඩියෝ එක. ඉතින් මම කලින් වීඩියෝ එකේ කතා කරා list ගැන. list ගැන data structure එක මම කතා කරන්න පටන් ගත්තා. ඉතින් ඒකේ දෙවෙනි වීඩියෝ තමයි මේක. ඉතින් ඔයගොල්ලෝ කලින් වීඩියෝ එක බලන්න නැත්නම් අනිවාර්යෙන් ගේම් බලලා එන්න. මොකද මම ඒ වීඩියෝ එකෙන් ගොඩක් වැදගත් මාතෘකා කීපයක් ගැන කතා කරනවා. ඒ තමයි මෙන්නේ list indexing ඒ වගේම list එක use කරන්න පුළුවන් methods කීපයක් ගැන. ඉතින් බැලුවේ නැත්නම් මේ දැම්ම මේ වීඩියෝ එක නවත්තලා ඒ වීඩියෝ එක බලලා එන්න. හරි. ඉතින් අද කතා කරන්නේ list ගැනම තමයි. list වල තවත් පුංචි දේවල් කීපයක් ගැන මම කතා කරනවා. හොඳයි. ඉතින් මම මේ කොට සයින් කරගන්නම්. ඔයගොල්ලෝ මතක ඇති මම අද විශේෂ දෙයක් කතා කරනවා කියලා කිව්වා. ඒ තමයි මෙන්න මේ ලිස්ට් අපි මෙන්න මේ වැඩේ කරද්දී අපිට විශේෂ අවස්ථාවක් වුණා. විශේෂ දෙයක් වුණා ඇත්තටම. ඒ තමයි මෙන්න මේ ලිස්ට් ඉන් ලිස්ට් කියන අවස්ථාව. අපිට ඒක සිද්ධ වුණේ ඇත්තට මෙන්න මේ විදිහට අපි ලිස්ට් එකට මොකක් හරි data එකක් අපිට append කරන්න පුළුවන් නේ අපේ ලිස්ට් එකට. ඉතින් මේ data එකක් append කරනකොට අපි element එකක් විදිහට සම්පූර්ණ ලිස්ට් එකක්ම අපි append කරන්න try කරා. වෙන වෙනම. 90 හරි. ඉතින් අපි මෙන්න මෙහෙම run කරන්න ගිහලා තමයි අපිට මෙන්න මේ දේ අපි හොයාගත්තේ කියන්නේ අත්‍තරම මෙහෙම දෙයක් උනේ. ඉතින් අද කතා කරන්නේ වෙන මේ දේ ගැන. මේක සරලව මේ විදිහට copy කරගන්නම්. හරි. මේකට තමයි අයින් කරගන්න. හොඳයි. ඉතින් අද කතා කරන්නේ වෙන මේ දේ ගැනනේ. මම මේක ඉන්ඩෙක්ස් එකක් දාගන්නම් 5යි කියලා. හරි. හිතන්න දැන් මෙන්න මේ වගේ අවස්ථාවක මෙන්න මේ list in list වගේ අවස්ථාවකදී මෙන්න මේ sub list එකක් ඕගොල්ලන්ට print කරගන්න ඕනේ කියලා දැන් sub list කියලා මම අදහස් කරේ මෙන්න මේ main list එක ඇතුලේ තියෙන තවත් list එකකට අපි කියනවා sub list එකක් කියලා. මෙන්න මේ list එක මම දැන් මේ highlight කරන list එක print කරගන්න අවශ්‍ය වෙනවා කියලා හිතන්න. ඉතින් අන්න ඒක කරගන්නේ කොහොමද? බොහොම සරලයි. ඔකොන්න කරන්න තියන්නේ ඔගොල්ලෝ list එක assign කරලා තියෙන variable එකෙන් නම දෙන්න ඕනේ. ඉතින් මම මේ variable එක assign කරලා තියෙන්නේ a කියන variable එකට. ඉතින් මම a කියලා දෙනවා. ඊට පස්සේ මේ විදිහේ curly bracket එකක් දානවා. sorry square bracket එකක්. square bracket එකක් දාලා මම දැන් දෙන්න ඕනේ මෙන්න මේ sub list එක පටන් ගන්න index එක. ඉතින් මෙන්න මේ sub list එක පටන් ගන්න 5 කියන index එකෙන් 0 1 2 3 4 5. ඔව්. 5 කියන index එකෙන් තමයි මේක පටන් ගන්න. ඒකින්ද මම මෙතන 5 කියලා දෙනවා. හරි. මම දැන් මේක run කරලා බලන්නම්. run කරලා පස්සේ මට output එක එන්නේ 60 70 80 90 කියලා. ඒ කියන්නේ මෙන්න මේ සම්පූර්ණ list එක ඇතුළේ තියෙන සම්පූර්ණ sub list එකම මට output එකක් විදිහට ලබා ගන්න පුළුවන් වුණා. දැන් කෙනෙකුට හිතන්න පුළුවන් මට බැරිද දැන් මේ 70 80 90 කියලා වගේ value එකක් print කරගන්න. ඒ කියන්නේ මේ sub list එක ඇතුළේ තියෙන වෙනත් value එකක් මට print කරගන්න බැරිද කියලා ප්‍රශ්නයක් ඇති. අනිවාර්යයෙන්ම පුළුවන්. හැබැයි මීට වඩා පොඩ්ඩක් වෙනස්. හරි. ඉතින් මේකේ output එක දැන් දන්නවනේ 60 70 80 90. දැන් අපිට ගන්න තියෙන්නේ දැන් මේකත් list එකක්නේ. අපිට පුළුවන් මේ list එක slice කරන්න. ඉතින් මේ list එක slice කරන්න නම් අපිට කරන්න තියෙන්නේ මෙතෙන්ට I curly bracket square bracket එකක් දාන්න. එහෙම දාලා ඕගොල්ලන්ට අවශ්‍ය value එක තියෙන index එකේ index එක දෙන්න. හරි. මම දැන් මේක මේ විදිහට පෙන්නන්නම්. දැන් අපි මෙන්න මේ list එක access කරන්න තියෙන්නේ. අපි දැන් මෙන්න මෙයා තමයි slice කරන්න යන්නේ. ඉතින් මේකත් list එකක් ඉඳලා අපි දන්නවා මේක බිඳුවෙනි index එක මේක 1 මේක 2 මේක 2 මේක 3. හිතන්න දැන් මට මේ 80 print කරගන්න ඕනේ කියලා. ඉතින් 80 තියෙන්නේ දෙවෙනි index එකේ. මෙන්න මේ list එකේ දෙවෙනි index එකේ. නැතුව සම්පූර්ණ list එකේ දෙවෙනි index එකේ නෙවෙයි. මේ list එකේ දෙවෙනි index එක තමයි 80 වෙන්නේ. ඉතින් මම මෙතන 2 කියලා මෙන්න මේ square bracket එකේ දෙනවා. මොන දැන් බලන්න output එක මොකක් වෙයිද කියලා. මට 80 කියලා හරියටම output එක එනවා. ඉතින් 80 කියන්නේ මෙන්න මේක. දෙවෙනි index එකේ තියෙන.
ඉතින් මම මේ කරපඩි ආයිත් කියන්න. අපි මේ ලිස්ට් එකක් ස්ලයිස් කරලා තමයි තියෙන්නේ. මෙන්න මේ වැඩේ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මං ඉස්සෙල්ලා කරා. ඒ කියන්නේ අපි දැන් කරේ මෙන්න මේ සබ් ලිස්ට් එක මේ විදිහෙන් අපි print කරගත්තා 60 70 80 90. අපි දැන් මේ විදිහට දුන්නයි කියන්නේ අපි මෙන්න මේ සබ් ලිස්ට් එක ඇක්සස් කරලා තින්නේ. ඉතින් මේකත් ලිස්ට් එකක් ඉන්න අපිට පුළුවන් මේකත් ස්ලයිස් කරන්න මේ විදිහට. අපිට එතකොට තමයි අදාළ සබ් ලිස්ට් එකේ තියෙන එලිමන්ට් ඇක්සස් කරන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් මේ විදිහටම අපිට තවත් ගොඩක් දේවල් කරන්න පුළුවන් මෙන්න මේ list in list slicing කියන කතන්දරයට ආවට පස්සේ මම දැන් තව පොඩි දෙයක් කියලා දෙන්නම්. හිතන්න තව කෙනෙක්ට උවමනාවක් ඇති වෙනවා මෙන්න මේ සබ් ලිස්ට් එකට මේන් ලිස්ට් එකට නෙවෙයි මෙන්න මම දැන් මේ highlight කරපු සබ් ලිස්ට් එකට තවත් මොකක් හරි වැලියු එකක් append කරන්න. සබ් ලිස්ට් එකට තමයි append කරන්න ඕන කරන්නේ. කෙනෙක් යෝජනා කරන්න පුළුවන් අපිට බැරිද a.append දැන් මට ඕනේ මෙතන 100 කියලා දාගන්න. මම දැන් මෙතන 100 කියලා දුන්නොත් අත්‍තරම් මේක append වේවිද මෙන්න මේ ලිස්ට් එකේදී. අපි බලමු මේක රන් කරලා. දැන් මේ කෝල් කරන්න ඕනේ. හරි. හරි මට අවුට්පුට් එකක් නම් එනවා. හැබැයි 100 append වෙලා තියෙන්නේ මෙන්න මේ සබ් ලිස්ට් එකට එළින්. පිටින් තමයි මේක append වෙලා තින්නේ. ඔයාලට පේන්නේ නැති මෙන්න මේ ලිස්ට් එකෙන් එළි තමයි append වෙලා තින්නේ. හැබැයි මට වෙන්න ඕන එහෙම නෙවෙයි. මට මේ 100 append වෙන්න ඕනේ මෙන්න මේ sub list එක ඇතුළට. ඉතින් අන්න ඒක කරන්නේ මෙන්න මේ විදිහට. ඕගොල්ලෝ සිද්ධ වෙනවා මෙන්න මේ sub list එක access කරන්න. ඉතින් ඒක මම ඉස්සෙල්ලා කියලා දුන්නා. sub list එක access කරන්න ඕන නම් ඕගොල්ලෝ දෙන්න ඕනේ මෙතන a.append වෙනුවට ස්ක්වයර් බ්‍රැකට් දාලා අදාළ ලිස්ට් එක පටන් ගන්න ඉන්ඩෙක්ස් එක. දැන් මේ ලිස්ට් එක පටන් ගන්නේ 5 වෙනි ඉන්ඩෙක්ස් එකෙන් හින්දා මම දැන් මෙතන දෙන්න ඕනේ 5 කියලා. මෙහෙම දීලා මම දැන් මේක රන් කරොත් බලන්න මට අවුට්පුට් එක එනවා මෙන්න මේ විදිහට. අපේ සබ් ලිස්ට් එකට අලුත් වැලියු එකක් append වෙලා තිනවා තමයි 100 කියලා. ඉතින් මම හිතනවා මේ වැඩේ තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් අපි කලින් වීඩියෝ එකක කතා කරපු හැම මෙතඩ් එකක්ම පාවිච්චි කරන්න. ඒ කියන්නේ අර කතා කරපු pop, remove, ඊට පස්සේ extend මේ වගේ ඕනම method එකක් use කිරීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ ක්‍රමයට. හොඳයි. ඉතින් අපි දැන් කතා කරමු විශේෂ මාතෘකාවක් විශේෂ මාතෘකාවක් ගැන දැන් කතා කරන්නේ. ඒ තමයි universal functions. ඉතින් මේ universal function එකක් කියන්නේ අපි මේ ගන්න function එක Python වල තියෙන ඕනම data structure එකක් එක්ක භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා නම් යම්කිසි function එකක් ඕනම data structure එකක් එක්ක use කිරීමේ හැකියාවක් තියෙනවා අපි යන්නේ ඒවට කියනවා universal function කියලා. ඉතින් universal functions විදිහට කීපයක්ම තියෙනවා. මේවා මම දැන් එකකින් කියලා දෙන්නම්. මම ඔක්කොම කියලා දෙන්නේ නැහැ. අවශ්‍යම දේවල් ටික මම කියලා දෙන්නම්. මුලින්ම මම කතා කරන්න යන්නේ length කියන ෆන්ක්ෂන් එක. len කියන ෆන්ක්ෂන් එක මම දැන් කතා කරන්න යන්නේ. ඉතින් හිතන්න ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා ලිස්ට් එකක දිග මැඩ ගන්න. ඒ කියන්නේ ලිස්ට් එකක තියෙන එලිමන්ට් ගාන ගණන් කරගන්න අවශ්‍ය වුණා කියලා හිතන්නකෝ. ඉතින් අන්න ඒක කරගන්න ඔයගොල්ලන්ට බොහොම සරලව පුළුවන් len කියන ෆන්ක්ෂන් එක යූස් කරන්න. ඉතින් මම මේකට වේරියබල් එකක් හදාගන්නම්. මොකද ඔයගොල්ලන්ට බලා ගන්න ලේසි වෙන්න. හරි. ඉතින් len කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න වෙන්නේ මේ විදිහට. මුලින්ම len කියලා දෙන්න ඕනේ. lend නෙවෙයි len len. එහෙම දාලා මේ විදිහට වරහන් දාන්න ඕනේ. වරහන් වලින් අපිට මෙයා ඉල්ලනවා පැරාමීටර් එකක්. පැරාමීටර් එකක් විදිහට මෙයා ඉල්ලන්නේ අපි දැන් දිග මනින්න ඕනේ මොන ඔබ්ජෙක්ට් එකේද කියන එක දෙන්න ඕනේ. අපි දැන් මේ දිග මනින්න යන්නේ මේ list කියන ඔබ්ජෙක්ට් එකේනේ. ඉතින් අන්න ඒක හින්දා මෙන්න මේ මම a කියලා දෙනවා. ඒ කියන්නේ මෙන්න මේ list එක assign කරලා තියෙන variable එකේ නම. හරි. මම දැන් මේක save කරලා run කරොත් මට output එක එනවා 6ක් කියලා. ඉතින් මේ 6 කියන්නේ අර index කතන්දර මුකුත් අදාළ නැහැ. මෙතන තියෙන index ගාන තමයි මෙතන තියෙන element ගාන තමයි මෙයා ගණන් කරන්නේ. ඒ කියන්නේ දැන් මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඉතින් මේ 6 වෙනි දැන් මේකත් ගණන් කරන්නේ එයා තනි එලිමන්ට් එකක් විදිහට. අන්න ඒගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕනේ. මේවා තනි එලිමන්ට් තමයි. හැබැයි මේක අපිට පේන විදිහට මේක ලිස්ට් එකක්. හැබැයි
len කියන ෆන්ක්ෂන් එකේ මෙයා ගණන් ගන්නේ තනි එලිමන්ට් එකක් විදිහට. අන්න ඒක ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න. හරි ඉතින් මම හිතනවා මේ වැඩේ තේරෙන්න තියලා මේ len කියන ෆන්ක්ෂන් එක යූස් කරන්නේ කොහොමද කියන එක ගැන අපි ඊළඟට කතා කරමු. max කියන ෆන්ක්ෂන් එක ගැන. ඉතින් මෙන්න max කියන ෆන්ක්ෂන් එක සහ මම ඊළඟට කතා කරන්න ඉන්න min කියන ෆන්ක්ෂන්ස් දෙකම ඔයගොල්ලෝ භාවිත කිරීමේ හැකියාවක් තියෙන්නේ numerical values දාලා තියෙන list වලට විතරයි. හරි ඉතින් මම දැන් මේකෙන් වෙන වැඩේ කියන්නම්කෝ. නේ max කියන ෆන්ක්ෂන් එකෙන් කරන්නේ list එකක තියෙන විශාලම අගය display කරන එක, output කරන එක. ඉතින් මට දැන් බලා ගන්න ඕනේ මෙන්න මේ list එකේ තියෙන විශාලම අගය. ඉතින් මට පුළුවන් මේකෙදිත් අර කලින් වගේම මෙයා පැරාමීටර් එකක් කියලානවා. ඒ තමයි මොන ඔබ්ජෙක්ට් එකේද ඔබ්ජෙක්ට් එකටද මම මේ දේ කරන්න ඕනේ කියන දේ දෙන්න ඕනේ. ඉතින් මට max එක කවුන්ට් කරගන්න ඕනේ මෙන්න මේ A කියන list එකේ. හරි මම දැන් මේක රන් කරන්න. මට error එකක් එනවා. හරි. ඉතින් මේ error එක එන්නේ මෙන්න මෙහෙම දාලා තියෙන හින්දා. ඒ කියන්නේ list in list. අවස්ථාවකදී අපිට මේ max සහ min ඒ වගේම sum කියන තවත් ෆන්ක්ෂන්ස් තියෙනවා. මෙන්න මේ ෆන්ක්ෂන්ස් යූස් කිරීමේ හැකියාවක් නැහැ. ඒක හින්දා මම දැන් මේකට සයින් කරලා දාන්න. හරි. දැන් මම මේක රන් කරන්න. හරි. මට දැන් output එක එනවා මෙන්න මේ විදිහට 50 කියලා output එකක් එනවා. ඒ කියන්නේ මෙන්න මේ list එකේ තියෙන විශාලතම අගය තමයි 50. දැන් මම මෙතන 190ක් වගේ දුන්නොත් බලන්න දැන් මේකට වෙන වැඩේ විශාල මගේ 190 කියලා එනවා. ඉතින් මේ විදිහට තමයි පාවිච්චි කරන්න තියෙන්නේ අපිට min කියන ෆන්ක්ෂන් එක. min. ඉතින් min කියන ෆන්ක්ෂන් එකත් අර max එකේ අනිත් පැත්ත. ඒ කියන්නේ මොකක් හරි ඔබ්ජෙක්ට් එකක තියෙන කුඩාම අගය output කරගන්න පුළුවන් අපිට මේකෙන්. මේක රන් කරුවොත් අපිට 10 කියලා තමයි output එක එන්නේ. හරි ඊළඟ ෆන්ක්ෂන් එක තමයි මම කතා කරන sum කියන ෆන්ක්ෂන් එක. ඉතින් sum කියන ෆන්ක්ෂන් එකෙන් කරන්නේ numerical values දාලා තියෙන list එක එකතුව ගණන් කරලා දෙන එක. ඉතින් දැන් මට ඕනේ මෙන්න මේ list එකේ තියෙන හැම value එකක තියෙනම මෙන්න මේකේ තියෙන එකතුව මට හොයාගන්න ඕනේ. ඉතින් මට පුළුවන් sum කියන ෆන්ක්ෂන් එක බොහොම සරලව පාවිච්චි කරන්න. මෙතනත් පැරාමීටර් එකක් ඉල්ලනවා. මම දෙන්නම් a කියලා list එක save assign කරලා තියෙන variable එකේ නම. හරි. ඉතින් මට output එක එනවා 340ක් කියලා. ඉතින් මේ list එකේ තියෙන values අපි එකතු කරලා බලුවොත් එකකින් එක උත්තරේ එන්න ඕන 340ක් කියලා. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි universal functions එක වැඩ කරන්නේ. මම තවත් bonus එකක් විතර තවත් එකම එක universal function එකක් කියලා දෙන්නම්. ඒ තමයි del කියන function එක. අතන මේ function එකටත් වඩා මේක built in class එකක් කියලා කිව්වත් තරක් දන්නේ නැහැ. හරි. ඉතින් වෙන del කියන එකෙන් කරන්නේ සරලම delete කියන එක තමයි මෙතන දීලා තියෙන්නේ. ඉතින් මෙතන දෙන්න ඕනේ delete කරන්න ඕන element එක. දැන් හිතන්න අපිට මේක දැන් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් අර remove කියන method එක වෙනුවට. ඉතින් කැමති නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක නම් පාවිච්චි කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට list එකේ තියෙන value එක remove කරන්න. බයි කැමති නම් මේකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හරි මම එක උදාහරණයක් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. දැන් මට ඕනේ මේ A කියන list එකේ 20 කියන සංඛ්‍යාව වයින් කරගන්න. ඉතින් මට පුළුවන් මෙතන 1 කියලා දෙන්න. දැන් මේක මෙහෙම save කරලා run කරොත් මට error එකක් එනවා. මතක නැහැ කොහොමද මේ පාවිච්චි කරන්නේ කියලා. මටත් මේ යන්තම් මතක් වුණා. ආයෙත් error එකක් එනවා. හරි. වැරද්ද මොකක්ද කියලා මම හොයාගත්තා. අපිට මේ delete කරන දේක් අපිට print කරගන්න බෑනේ. ඉතින් අන්න ඒක තමයි මෙතන වැරද්ද වෙලා තිබුණේ. ඉතින් මම මේ වැඩේ මෙහෙම කියලා දෙන්නම්. දැන් මෙතන del කියන keyword එක දාලා මේ විදිහට delete කරගන්න ඕනේ 20 කියන සංඛ්‍යාව. 20 කියන element එක. ඉතින් ඒක තියෙන්නේ පළවෙනි
ඉන්ඩෙක්ස් එකේ ඉතින් මම මේක මෙහෙම දෙනවා. ඊට පස්සේ මම දැන් මේක print කරනවා අපේ list එක. ඊට පස්සේ අපි දැන් මේක run කරලා බලමු. හරි. ඔන්න දැන් හරියටම output එක වෙලා තියෙනවා. 10 30 40 50 190. කියන්නේ 20 delete වෙලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඕනම එලිමන්ට් එකක් අයින් කරගන්න පුළුවන්. delete කරගන්න පුළුවන්. 10 20 30 40 නැහැ. 40 නැතුව 50 190 තමයි print වෙලා තින්නේ. හිතන්න දැන් මම මෙහෙම වැඩක් කරනවා. del a කියලා දෙනවා. ඒ කියන්නේ a කියන list එක delete කරන්න කියලා. මම බලන්න දැන් මොකක් වේවිද output එක. මට error එකක් එනවා. name error එකක්. name a is not defined. මේ වෙච්ච වැඩේ පොඩ්ඩක් confuse ඇති. මම මෙහෙම කියලා දෙන්නම්. del a කියන list එක delete කරන්න කියලායි මම මෙතන කියලා තියෙන්නේ. ඉතින් මේ list එක delete වුණා කියන්නේ අපේ print function එකට a කියලා දෙයක් print කරන්න දෙයක් නැහැ. ඉතින් මේ a කියලා දෙයක් අපි define කරලා නැති තත්යකටපත් වෙනවා මෙහෙම අපි delete කරලා පස්සේ. ඉතින් අන්න ඒකයි මෙතන name a is not defined කියලා අපිට output එක ආවේ. හොඳයි ඉතින් මම හිතනවා අද කතා කරපු දේවල් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති සහ ඔයගොල්ලෝ දැනගෙන ඉන්නේ නැති ඊට දේවල් දැනගන්න නැති කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරනවා tuples ගැන. දෙවනි data structure ගැන. ඒක නම් ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ tuples ගැන කතා කරලා මම dictionary වලට එනවා. ඊට පස්සේ මම කෙලින්ම ඊට පස්සේ මම කතා කරගෙන ඉන්නේ මොකද්ද functions sorry if කියන condition statement ගැන conditional statement ගැන අතරම ඉතින් ඔයගොල්ලෝ දිගට බලන්න දෙන්න අපේ channel එකත් එක්ක ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි programming PC tricks web development මේ හැමදේම හොඳයි ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න මතක කරන්න තිබා ඔයගොල්ලෝගේ යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න ඔයගොල්ලෝ තාමත් අපේ YouTube channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් subscribe දාන්න මතක කරන්නත් එපා ඒ වගේම පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ අපේ GitHub account එකත් මගේ GitHub account එකත් follow කරන්න මතක කරන්නත් එපා මම පල්ලෙහා description එකේ link එක දාලා තියන්නම් ඒ වගේම අපේ website එකටත් එන්න ඔයගොල්ලෝ මගේ softwares කැමති නම් download කරගන්න නැත්නම් ඒ source code නොමිලේම download කරගෙන ඒවා වෙනස් කරන්න නැත්නම් ඔයගොල්ලෝ අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන් අපේ website එකට එන්න මේ හැම දෙයකම links මම පල්ලෙහා description එකේ දාලා තියන්නම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු